හරි ඉතින් ආයුබෝවන් කියලා අපේ යාළුවෝ ඔක්කොම කෘෂි නිවුස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේ අපි ඔන්න අලුත් වැඩක් පටන් ගන්න තමයි ලෑස්ති වෙන්නේ. මම ඔයාලට මට කලින් වීඩියෝ එකේ තොරතුරු කිව්වා. අපි අලුත් විදියට කෘෂි තොරතුරු වගේම අපි මේ කෘෂි කර්මය ආශ්‍රිතව කරන දේවල් ඔයාලත් එක්ක ඉදිරියේදී බෙදා හදා ගන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් මේ වැඩේ අද පටන් ගන්න තමයි හදන්නේ. දැන් මේ දවස්වල අපි දන්නවා ජීවත් වෙන්න අමාරුයි. ඒ වගේම ජීවන වියදම ගොඩක් වැඩි වෙලා මට වඩා දන්න කෙනෙක් ඉන්න ඕවා ගැන ඉතින් මේ විතර කලින් අපි ගෙවත්ත ගැන වීඩියෝ ගොඩක් ඔයාලට ඉදිරිපත් කළා. ඒ වීඩියෝස් ඔක්කොම මම තමයි කළේ ඔයාලා වෙනුවෙන් ඉදිරිපත් කළේ. මේට අවුරුදු දෙකකට විතර කලින් පටන් ගත්තේ අර කොවිඩ් ආරම්භ වුණු මුල් කාලෙදී. ඉතින් මේ වීඩියෝ කරද්දී ඒ වීඩියෝ වලට මට සහයෝගය ලබා දුන්නු කෙනෙක් තිරේ පිටුපස හිටියා. එයා තමයි මේ කැමරාව එහෙම ලෑස්ති කරගෙන මම කරන ඒ වීඩියෝස් ඔක්කොම රූපගත කළේ. ඉතින් හැබැයි දැන් මේ පාර මම මේ වැඩේ පටන් ගන්න හදනකොට එයා කිව්වා මේ මමත් මේ පාර සම්බන්ධ වෙන්න ඕන. මොකද මේ තියෙන තත්ත්වයක් එක්ක ඒක නිසා මට මේකට දායක වෙන්න ඕන කියලා. ඉතින් එයා ඔන්න මේ වෙලාවේ මේ වීඩියෝ එකටත් ඔන්න එකතු වුණා. නදී ඉන්නවා. ඉතින් නදී ආයුබෝවන් යාළුවනේ. ඇත්තටම මම කියපු විදිහට මම බොහොම කැමැත්තෙන් එයාගේ YouTube channel එකේ මේ ගෙවත්ත වීඩියෝ වලට දායක වෙන්න බලාපොරොත්තු වෙනවා. මොකද ඇත්තටම ගෘහණියන් විදිහට කඩේට ගියාම දැනෙනවනේ දැන් මේ දවස්වල තියෙන ආර්ථික අපහසුතාවය නේද? ඉතින් අපිට තියෙන බොහොම පුංචිට ඕගොල්ලෝ දැන් අපි ඕගොල්ලන්ට සියල්ල පෙන්නනවා. ඕගොල්ලෝ දැක්කොත් අපිට තියෙන ඉඳ අපි ඊයේ සැරේත් අපි ගෙවත්ත හදලා බොහොම සාර්ථකව අපේ ගෙදරට අවශ්‍ය කරන එළවලු ටික පරිභෝජනය කරන්න අවශ්‍ය එළවලු සකසගත්තා. හැබැයි ඊට පස්සේ අපි නිවස ප්‍රතිසංස්කරණය කරන්නත් එක්ක අනේ අපේ පුංචි ගෙවත්ත අපිට නැති වුණා. අවශ්‍යතාවය නැති වෙලා ගියා. හැබැයි දැන් මේ ඇති වෙලා තියෙන තත්ත්වෙට නම් අපිට එහෙම මග අරින්න බෑ. අපි අපේ ගෙදර අනිවාර්යෙන් අපිට එළවලු ටිකක් තිබ්බේ නැත්තම් අපේ ආහාර සුරක්ෂිතතාවය නැති වෙලා යනවා. අපිට කන්න නැති වෙයි. අන්න ඒ බය මට ආපු නිසා තමයි මම මගේ මාර්ගයත් එක්ක ආපහු ගෙවත්ත හදන්න පටන් ගන්න හදන්නේ. හරි ඉතින් ඔන්න ඕක තමයි කාරණේ. ඉතින් ඒක නිසා මේ ගෙවත්ත අපි ආයෙත් හදන්න පටන් ගන්නවා. ඉතින් මේ වැඩේ කියන්නේ මේ නදී මේ දැන් අපේ ඉඩකඩ ගොඩක් අඩුයි. මොකද අපි දැන් මේ නාගරික ප්‍රදේශයක ජීවත් වෙන්නේ. එතකොට පර්චේස් 8ක් 10ක් අතර පර්චේස් 8ක් වගේ ඉඩක් තමයි තියෙන්නේ. ඉතින් අර මම මීට කලින් අපි අර ගෙවත්තක් හැදුවානේ. එතකොට ඒ ගෙවත්ත හදපු ඉඩකඩත් අපි දැන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඒ ගෙවත්ත හැදුවේ බොහොම චූටි පුංචිම ඉඩකඩක හැදුවේ. හැබැයි ඉතින් දැන් එතන අපි දැක්ක ප්‍රශ්න ගොඩක් තිබුණා. ඒකට එකක් තමයි ඇත්තටම දෙපැත්තෙම බිත් වලින් මට වෙලා තිබුණේ. අපි එතෙන්ට යමු නේද? අපි ගිහින් නම් එතන දැන පෙන්නන්නම්. එතන මොකද්ද තිබුණු ප්‍රශ්නය කියලා. ඒ කලින් අපි ගෙවත්ත හදපු තැන තමයි මේ වෙලාවේ මේ පෙන්නන්න හදන්නේ ඔයාලට. හරි. දැන් මෙතන සම්පූර්ණයෙන්ම අපි මේ දැන් අපේ අර නිවස අලුත් වැඩියා කිරීමත් එක්ක මේ අපේ ඒ අනවශ්‍ය දේවල් අපේ ද්‍රව්‍ය ඔක්කොම දැන් මෙතන තමයි දාලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ඉතින් මේ බොහොම පුංචි ඉඩක් තමයි මෙතන තියෙන්නේ. මෙතන තමයි අපි කලින් ගෙවත්ත හැදුවේ. හැබැයි ඉතින් බොහොම සරුසාරව අපි මේ මෙතන ගෙවත්ත අපි මෙතන කළා. ඉතින් එතකොට මෙතන මේ ඔයාලට පේනවා ඇති මේ දෙපැත්තෙන් බිත්ති දෙකක් තියෙන්නේ. ඊට පස්සේ දැන් නම් අපි අර කොන්ක්‍රීට් ස්ලැබ් එකක් දැම්මා මෙතන. ඒක නිසා දැන් කොහොමද උඩින් කවර් වෙලා තියෙන්නේ. කලින් නම් මේකට ඉරේලිය වැටුණා. හැබැයි ඉතින් මේ මෙතන අපි දැකපු ගැටලුව තමයි මෙතන ආලෝකය ගොඩක් නැදී සීමිත වුණානේ. ඒ කියන්නේ හරියටම දවල් ඉර මුදුන් වෙන වෙලාවේ තමයි මෙතෙන්ට ආලෝකය වැටුනේ. ඉතින් එහෙම බෑ. ඇත්තටම ගෙවත්ත හදද්දි මේ භෝගවලට අපි වගා කරන තක්කාලි මාළු මිරිස් එතකොට කැරට් බීට් නෝකෝල් මේ උඩරට එළවලු වර්ග ඔක්කොම හදන්න පුළුවන් වම්බටු මේ හැම වර්ගවලටම හොඳට ආලෝකය තියෙන්න ඕන. හැබැයි ඉතින් මෙතන මේ ආලෝකයේ ගැටලුව අපිට ආවා. ඉතින් ඒක නිසා තව ඇත්තටම අපිට ලැබෙන්න පුළුවන් වුණු ඇත්තටම ගන්න පුළුවන් අස්වැන්නේ අඩුවීමක් තමයි අපිට ගන්න පුළුවන්. මේ සමහර භෝග වර්ග තිබුණා හුඟක් මේ කොළ වර්ග හොඳට වර්ධනය වුණාට ආවේ බොහොම වම්බටු වගේ බොහොම පොඩියට. ඔව් ඉතින් අන්න වගේ ප්‍රශ්න තිබුණා. ඉතින් ඒක නිසා කොහොම හරි දැන් ඉතින් අර නිවස අලුත් වැඩියා කිරීමත් එක්ක මේ ඉඩ අපිට දැන් පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාලට කියන්න ඕන නදී අපි ඉස්සරහට යමු. හරි. එතකොට දැන් මෙතන අපි මේ කොටස මේ ගරාජ් එක විදියට තමයි පාවිච්චි කරන්නේ. එතකොට මෙතන උඩ තියෙන කොන්ක්‍රීට් ස්ලැබ් එක ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ අපිට දැන් මෙතන බිම් ඉඩ කඩක් නැහැ. මෙතනින් ගෙදරට ඇතුළු වුණාට පස්සේ දිගටම තියෙන්නේ කොන්ක්‍රීට් බිමක්. ඊට පස්සේ දැන් අපේ නිවසට ඇතුල් වෙන්න වෙන මේ ස්ථානයෙන් එතකොට මෙතන මේ ඉඩ කඩත් ඇත්තටම අපිට දැන් මෙතන අතරම අපේ
දැන් අපේ තියෙන ඉඩකඩේ මේ ගොඩක් වෙලාවට මේ පොළොවේ එහෙම නැත්නම් පස් තියෙන බිම් ඉඩකඩක් තියෙන්නේ මෙන්න මේ කුඩා ඉඩකඩ විතරයි. ඔයාලට පේනවා ඇති ඊට පස්සේ මේක තාපෝලින් වට වෙලා තියෙන්නේ මෙන්න මේ පුංචි ඉඩකඩ විතරයි අපිට බිම් පොළවක් කියලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙතනින් නිවසට ඇතුල් වෙන්න තියෙන්නේ ඒක නිසා මේ අපි තීරණය කළා නදී නේද? ඔව්. අපිට හැබැයි අලුත් ඉඩකඩක් දැන් ඇවිල්ලා තියෙනවා. ඇත්තටම සම්පූර්ණයෙන් ගේක සමානවම උඩ ස්ලැබ් එකේ ඉඩකඩ තියෙන නිසා අපි තීරණය කළා මේ පාර ගෙවත්ත ස්ලැබ් එක උඩ දාන්න. උඩ දාන්න. දැන් ඉතින් අපිට මෙන්න මේ වගේ පර්චස් 8.4ක ඉඩක් තියෙන්නේ. ඒ මුළු ඉඩම දැන් කොන්ක්‍රීට් ස්ලැබ් එකක් අපි දාලා තියෙන්නේ. ඉතින් ඒක නිසා කොන්ක්‍රීට් ස්ලැබ් එක උඩ හොඳට ඉඩකඩ තියෙනවා. හොඳට ආලෝකය වැටෙනවා. හොඳට අවුව තියෙනවා. ඉතින් මේක නිසා මේ පාර ගිය සැරේට වඩා සරුසාර ගෙවත්තක් අපිට එතන ලබා ගන්න පුළුවන් කියලා. අනිත් එක මේක නවම අත්දැකීමක්. කොන්ක්‍රීට් ස්ලැබ් එක උඩ අපිට කරලා බලමු. ඔව්. හරි ඉතින් ඔන්න දැන් අපි ඔයාලට අපේ තියෙන ඉඩකඩ පෙන්නුවා. ඉතින් බොහොම පුංචි ඉඩකඩක් තියෙන. දැන් ගොඩක් නදී මේ ගොඩ දෙනෙක් කියනවා මේ අපි දැන් ගෙවත්ත හදන්න කතා කරනකොට අනේ අපිට තියෙන ඉඩකඩ ගොඩක් මදි. ඊට පස්සේ තව ප්‍රශ්නයක් තියෙනවා නේද? ඒ තමයි වේලාව. මොකද අපි ගොඩක් කාර්යබහුලයි. ඇත්තටම ගොඩාක් දෙනෙක් අපිට කියපු දේවල් කියන දෙයක් තමයි අපි කමෙන්ට්ස් වලටත් එන දෙයක් තමයි මේ වේලාව කොහොමද හදාගන්නේ කියලා. ඇත්තටම මම මේ ගෘහණියක් අම්මා කෙනෙක් මම පොඩි දරුවෝ දෙන්නෙක් ඉන්නවා. මම බොහොම කාර්යබහුල රස්සාවක් කරන්නේ. හැබැයි මම මේ හිතුවා කොහොම හරි කරනවා කියලා. මම හෙදෙන නිලධාරියක් අතර මම්මගේ රැකියාවක් කරන කෙනෙක් කොහොම හරි කරනවා කියලා හිතුවා නම් ඔයාලට කොහොමත් පුළුවන්. ඒකයි මම කියන්නේ. ඕන දැන් කොහොමත් අපි අනිවාර්යයෙන්ම ගෙවත්තක් හදාගන්න වෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා. අපිට අනාගතය ගැන දැන් අපිට මේ ආහාර ටික ලබා ගැනීම ඇතරම ගැටලුවක් අවදානමක් පේනවා. මම හිතන්නේ සත්‍යයක් ਕਹਿනවා නේද? ඔව් ඇත්තටම පුතා හැරලා දැන් මේ කෑ ගහනවා. මේ ඒ අතරේ දැන් මම මේ වීඩියෝ එක කරන්නේ මේ ඒක තමයි තියෙන ප්‍රශ්නේ. කියන්නේ අර කාලය ගැන අපි කතා කළානේ. ඉතින් කාලය අතරම ඔය වගේ ගැටලු තියෙනවා. ගැටලු තියෙනවා අපිට. චුට්ටක් ඔන්න මං ගිහිල්ලා යව නලවලෙන්න. හරි ඉතින් ඔන්න නදී ගියා මේ අපේ පුතා හැරිලා අඬනවා. ඉතින් මොකද මේ උදේම තමයි මේ වීඩියෝ එක කරන්නත් අපි වෙලාව හොයාගත්තේ. හැබැයි ඉතින් කොහොම හරි ඔන්න එයා හැරුණා. ඉතින් හැබැයි කියන්න තියෙන තොරතුරු ගොඩක් ඔයාලත් එක්ක බෙදා හදාගත්තා කියලා මං හිතනවා. දැන් මුහුණ දෙන්න සිදු වෙලා තියෙන තත්ත්වයක් එක්ක අපිට මේ ගෙවත්තට අපි අදම මේක වැඩේ පටන් ගන්න ඕන කියලා හිතුණා. අපි දැන් දවස් දෙක තුනක් මේක පහ වුණා මේ වීඩියෝ එක කරන්න. අතන මීට කලින් තමයි මේ වැඩේ පටන් ගන්න ඕන. හරිනම් හැබැයි කමන්නේ ප්‍රමාද වුණත් අපි වැඩේ පටන් ගමු. හරි ඉතින් ඕන දැන් අපි අපිට තියෙන ඉඩකඩ පෙන්නවා. ඉතින් මේ ගෙවත්ත අනිවාර්යයෙන්ම අපි හදාන්න පටන් ගන්න ඕන. ඉතින් නදී ඔව් ඇත්තටම මේ ඊළඟට අපිට තව තියෙන ප්‍රශ්නයක් නෙදෙනවා මේ අපිට පස් නැහැ. ඊළඟට කොම්පෝස්ට් හදාගන්න අපිට විදිහකුත් නැහැ. ඒ නිසා අපි කොම්පෝස්ට් මිලදී ගන්න ඕනේ. ඒතකොට ගොඩාක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නේ තමයි මේ හොඳ එහෙම නැත්නම් සරුසාර කොම්පෝස්ට් එකක් අඳුරගන්නේ කොහොමද? ඒ කොම්පෝස්ට් එකක් හරියට යොදන්නේ කොහොමද? ඊළඟට බීජ වර්ග හරි බීජ වර්ග මොනවද? එහෙම නැත්නම් ඒ බීජ හැම බීජයක්ම පැලවෙනවද? සමහර ගොඩාක් දෙනෙක් ගිය සැරේත් අපිට ගෙවත්ත තියාපු ප්‍රශ්න තමයි මේ අනේ අපි ගන්න බීජ පැලවෙන්නේ. ඇයි? අනිත් එක තමයි මේ තවත් වැදගත්ම දෙයක් තියෙනවා. දැන් මේ බීජ මිලදී ගන්න කොහෙන්ද කියලා ගොඩ දෙනෙක් අහනවා. ඒ වගේම එක එක මිල ගණන් වලට බීජ මිලදී ගන්නවා. සමහර බීජ වල ඇත්තටම ක්වොලිටි එකක් ඇත්තෙම නැහැ. ඊට පස්සේ දැන් වැඩේ කියන්නේ සමහර කාට මේක අඳුර ගන්නත් බෑ. වගා කරලා අවසානයේ අස්සන් වෙනකොට තමයි අපිට මේක දැනෙන්නේ. ඉතින් ඒක නිසා මේ බීජ මිලදී ගැනීමේදී බොහොම විශ්වාසයෙන් යුතුව මිලදී ගන්න පරිස්සම් මිලදී ගන්න ඕන. මිල ගැනත් හිතන්න ඕන. වැඩි මිලට බීජ මිලදී ගන්න එපා. මොකද ඒ සඳහා බීජ මිලදී ගන්න අපේ සාතික බීජ මිලදී ගන්න විශ්වාසයෙන් බීජ මිලදී ගන්න තියෙන තැන් ගැනත් අපි තොරතුරු කියනවා. අපිත් දැන් මේ බීජ වර්ග කීපයක් මිලදී ගත්තා. හැබැයි මේ දවස්වල මේ ගොඩක් කඩවල් වල බීජ මිලදී ගැනීමේ ගැටලුවක් තියෙනවා. මොකද ගොඩක් බීජ වර්ග අඩුයි හිඟයක් තියෙනවා. ඉතින් ඒක නිසා අපිටත් ඒ ගැටලුවට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒක නිසා අපිට දැන් දෙක තුනකින් බීජ වර්ග මිලදී ගන්න සිද්ධ වුණා. ඉතින් මේ බීජ වර්ග අපි මිලදී ගත්ත දේවල් ඊට පස්සේ අපි කොම්පෝස්ට් මිලදී ගැනීම කළා. ඒ දේවල් ගැන තොරතුරු අපි ඊළඟ වීඩියෝ එකෙන් කියනවා. මොකද මේ වගාව ආරම්භ කරන්න අනිවාර්යයෙන්ම බීජ වර්ග ඒ දේවල් අවශ්‍ය වෙනවා. අනිත් දේ තමයි නදී මේ බීජ වර්ග මිලදී අරගෙන මේවා අපි තවාන් කරලා මේ වැඩේ පටන් ගන්න ඕන. මොකද ගොඩක් ඒවා කුඩා බීජ වර්ග. එතකොට ඒවා තවාන් කරන්න ඕන. තක්කාලි මාළු මිරිස් එතකොට මිරිස් මේ වගේ වර්ග කියන්නේ මේ කුඩා බීජ මේ ඔක්කොම තවාන් කරන්නට ඕන. ඉතින් ඒක නිසා අපි එවෙනුවෙන් අර පොලිතින් බෑග්ස් මිලදී ගත්තා. ඒවා ඉස්සරහට මේවා කරන්න බලාපොරොත්තු වෙනවා නේද? ඔව්. ඒ සේරම අපි එකින් එකට ඔයගලන්ට ඊළඟ වීඩියෝ වලින් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි දැන් අපිත් එක්ක එකතු වෙන අපේ යාළුවන්ට කියනවා දැන් අපි මේ වැඩේ පටන් ගන්නවා. ඔයාලත් මේ වැඩේ මොකද කරන්න ඕනේ? මේ ගමම්ම පටන් ගන්න. මේ ගමම්ම අපිත් එක්කම පටන් ගන්න. අපි දැනටත් පරක්කුයි. ඔව් බෑ කියලා දෙයක් නැහැ.
අපි කොහොම හරි මේ එකතු වෙලා මේ වැඩේ ගොඩ දාමු. අපි දන්නවා ඉතින් මේ එහෙම සමහර කළොත් වෙලාවට අපිට බඩගින්න ඉන්න වෙන්නේ නැති. ඒ දරුවෝ වෙනුවෙන් අපේ දරුවෝ බඩගින්නේ නොතියාගන්න, අපේ දරුවන්ට කන්න දෙන්න, අපිට බය නැතුව නිදා ගන්න පුළුවන් වෙන්න අපි කොහොම හරි වවමු. හරි. ඉතින් එහෙනම් අපි ඔයාලත් එක්ක එකතු වෙන්න කියලා අපි ආරාධනා කරනවා. ඔයාලත් මේ වැඩේට සෙට් වෙන්න. අපි එකතු වෙලා ගෙවත්තක් හදමු. ඉඩකඩ ගැන පොඩ්ඩක්වත් හිතන්න එපා. නාගරික වුණත්, ග්‍රාමීය වුණත්, පුංචි ඉඩකඩක් තිබුණත් ඉඩකඩක් නැහැ කියලා හිතන්න එපා. තියෙන ඕන ඉඩකඩක අපිට ගෙවත්ත හදන්න පුළුවන්. හරි. ඉතින් එහෙනම් ගොඩක් කතා කළා නේද? ඒ නිසා අද දවසේ අපි සමගන යමු. ඉස්සරහ වීඩියෝ එක ඊළඟ වීඩියෝ එකකින් අපි අනිවාර්යයෙන්ම අර්ථතොර ටික ඔයාලට කියන්නම්. එහෙනම් ඉතින් ගොඩක් ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. තව දෙයක් අපේ channel එක එක්ක එකතු වෙන්නේ නැත්නම් අපේ channel එකත් එක්ක එකතු වෙන්න. අපේ channel එක subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් ඔක්කොටම. සුබ දවසක්.